පහුගිය කාලේ එක පොසොන් පොයකදී අපි ගියා කළුගල ආරණ්‍යය බලන්න. කළුගල ආරණ්‍යය ගැන මම දැකලා තියෙන වීඩියෝස් වල ඒ සබාදහම ලස්සනයි කියලා කියනවා වුණාට ඒ සබාදහමේ විස්තර කියන්නේ නැහැ. ඉතින් කළුගල ආරණ්‍යයේ සබාදහම ගැන පොඩි අවබෝධයක් ඇතුව ගියොත් එහෙදී ඔයාට දකින්න විඳින්න හම්බ වෙන සබාදහම වැඩි හොඳට විඳින්න පුළුවන්. ඒ වගේම මේ පරිසරයේ වටිනාකම වැඩි හොඳින් දැනේ. ඒ නිසා අපි හිතුවා මේ කළුගල ආරණ්‍යයේ වැඳ පුදා ගන්න යන කෙනෙකුට මේ වැඳුම් පිදුම් කරන අතරේ දකින්න හම්බ වෙන, අහන්න හම්බ වෙන, විඳින්න හම්බ වෙන සබාදහම මොන වගේද කියලා පොඩි විස්තරයක් කරන්න. බලමු. මේ කළුගල යමු කියන යෝජනාව කළේ ජූටිනන්ගේ චන්දි එයාගේ හස්බන්ඩ් රසිකයි. ඒගොල්ලෝ නිතර ආරණ්‍ය වලට යනවා. මේ කළුගල ආරණ්‍ය සේනාසනයේ තියෙන කළුතර දිස්ත්‍රික්කේ. ඇත්තටම පැලවත්ත, බදුරලිය, සිංහරාජ ඔය ටිකට අතරමැදි වෙලා තමයි තියෙන්නේ. උදේ ඉරේලියේ ගම්බද හන්දියක පොසොන් සැරසිලි. පොඩි කාලේ ගමේ හිටපු කාලේ මතක් වුණා. බෝගහ දළු දාලා ලා ඉරේලි හරිම ලස්සනයි. තව ටිකක් දුර ගිහින් පාර අයිනක නවත්තලා අපි උදේට කෑවා. මේ කළුගල ආරණ්‍ය සේනාසනය තියෙන්නේ කළුගල වන රක්ෂිතය ඇතුළේ. ඒ නිසා ටික දුරක් පයින් යන්න ඕනි කැලේ ඇතුලෙන් ආරණ්‍යයට යන්න. හැබැයි ඒ ටික දුර තමයි පරිසර සංචාරකයෙකුට මේ ආරණ්‍යයේදී හම්බ වෙන හොඳම තෑග්ග. මේක සිංහරාජයට කිට්ටුව තියෙන හුදකලා වෙච්ච වනාන්තරයක්. අතීතයේදී නිසකවම සිංහරාජයේ කොටසක්. අර පැරණි සිංහරාජ අඩවිය කියපු ලොකු වනාන්තර ප්‍රදේශයේ එක කොටසක්. ඉතින් අද ගත්තාම හරියට සිංහරාජ දිහා කවුලුවකින් බලනවා වගේ තමයි කළුගල යනවා කියන්නේ. ඒ සිංහරාජ හම්බ වෙන සත්තු, ගස්වැල් වලින් ටිකක් තමයි කළුගලදී හම්බ වෙන්නේ. ඔයාලා දන්නවා ඇතිනේ සිංහරාජ කියන්නේ පහත රට තෙත් කලාපීය වනාන්තරයක් කියලා. එතකොට කළුගල කියන්නේ ඒ විදිහම වනාන්තරයක්. දැන් මේ දළු රතු පාට වෙන එක එහෙම අපි මේ තෙත් කලාපීය වනාන්තර ගැන කියනකොට කියන ලක්ෂණ. අපිට මුලින්ම හම්බ වුණු එක දෙයක් තමයි මේ සරල ලස්සන පුංචි මල් වර්ගය. මේ පැලේ අඟල් 6ක් විතර වගේ තමයි උස. දිය පාරවල් වල හරි ඊට කිට්ටුව හරි තියෙන ගල් උඩ මේ පැලේ හම්බ වෙනවා. මේක ඉතින් අපේ පහත රට තෙත් කලාපීය වනාන්තරවල නිතර හම්බ වෙන පැලයක්. මේ හරිය ලස්සන පුංචි දොළපාරක් හම්බ වෙනවා. ගල් කුළු පිරුණු, පැහැදිලි වතුර තියෙන පුංචි ලස්සන වැසි වනාන්තර දොළපාරක්. අපි ওই දොළ දිහා බලාගෙන ඉඳිද්දිම ඒ දොලේ ගල් අතරේ රැඳවුණු මේ ලී අරටුවේ සමනලෙක් ඇවිත් වැහුවා. එයා ඒ ලී අරටුවේ රැඳිලා තියෙන තෙතමනේ උරා බොනවා. මේ රෙඩ් හෙලන් කියලා කියන තරමක් දුර්ලභ සමනලය. අද ටිකක් සෙනග පොසොන් දවසනේ බලන්නකො පඩිපෙළ දෙපැත්තේ වනාන්තරය. සෑහෙන හොඳ මට්ටමේ තියෙනවා. මේ පඩිපෙළ කියන ටික ගැන නොහිතුවොත් හරියට සිංහරාජේ පුංචි කොටසක් වගේ තමයි. මේ පඩිපෙළ පල්ලෙහා මේ ප්ලාස්ටික් කෑන් වල පුරවලා තිබුණ පුංචි කොන්ක්‍රීට් ගල්. උඩහට යන අය පුළුවන් තරමින් 1 2 අරගෙන යනවා. ඒ විදිහට තමයි උඩහා සිද්ධ වෙන ඉදිකිරීම් වලට ඕනි කරන ද්‍රව්‍ය අරගෙන යන්නේ. උඩට ගිහින් ඒවා හිස් කළාට පස්සේ කවුරු හරි කෙනෙක් ඒවා මේ විදිහට කඩ බැඳගෙන පල්ලෙහාට අරන් එනවා. මෙන්න අපේ වැහි වනාන්තරවල නොවරදින සතෙක් පිනුම් කටුස්සා. එයා ඔහුම ටිකක් උස තැන් වලට නැගලා වටපිට ගැන අවධානයෙන් තමයි ඉන්නේ. පිරිමි සතාගේ බෙල්ල මූණ හරිය ලස්සනට වර්ණවත් වෙනවා. ඒ වගේම එයාගේ බෙල්ලට යටින් ලස්සන වර්ණවත් තැල්ලක් තියෙනවා. හැබැයි හැමතිස්සෙම මේක පෙන්වන්නේ නැහැ. එක්කෝ ගෑනු සතෙකුට රංගනයක් දාන්න පෙන්නනවා. එහෙම නැත්නම් තමන්ගේ සීමාවට ආපු තමන්ගේ ජාතියේ පිරිමි සතෙකුට යන්න කියලා කියන්න සිග්නල් එක දෙන්නේ ඒ තැල්ල පෙන්නලා තමයි. මෙන්න තව ඉන්ට්‍රෙස්ටිං සතෙක්. මෙයාට කියන්නේ රොබර් ෆ්ලයි කියලා. රොබර් කියලා කියන්නේ අනුන්ගේ දේවල් කඩා වඩා ගන්න කෙනා කියන එකනේ. එතකොට මෙයා මේ කෘමි ලෝකේ කොටියෙක් ව්‍යාග්‍රයෙක් වගේ එක්කෙනෙක්. මෙයා කරන්නේ මේ වගේ තැන් වලට වෙලා බලන් ඉඳලා ළඟින් පියාඹල යන කෘමීන්ව එලවලා ගිහින් අල්ල ගන්නවා. ඒ කියන්නේ කෘමීන්ව රොබ් කරනවා. එහෙම කළා ඒ කෘමීන්ව ආහාරයට ගන්නවා. සමහර තැන්වල අපි ටිකක් නැවතිලා හිටියා. සිංහරාජයේ සිහි වෙන කුරුළු සද්ද ඇහෙනවා. ওই සැරෙන් සැරේට ඇහෙන කොට්ටෝරු වගේ නාදේ ඒ රන් නලල් කොට්ටෝරුව. ලංකාවේ විතරක් ඉන්න ලංකාවට ආවේනික කොට්ටෝරුවෙක්. අපි ওই සාමාන්‍යයෙන් දකින පොලස් කොට්ටෝරුවයිනේ. ඊට වැඩිය ටිකක් පොඩි. මෙතන මල් දන්සලක්. මේ ළඟ ඉස්කෝලේක ළමයින්ගේ සමාජ සත්කාරයක්. විදුහල්පතිතුමායි තව ගුරුතුමෙකුයිත් ඇවිල්ලා තමන්ගේ නිවාඩු දවස කැප කරලා ඒ ළමයිත් එක්ක ඉන්නවා. ඒගොල්ලන්ගේ කැපකිරීමට බොහොම ස්තුතියි. ඒ වගේම ඒ ළමයින්ටත් ගුරුවරුන්ටත් බොහොම පිං. පොසොන් පොයට සිල් ගත්ත අයත් ඉන්නවා. මේ ගෙඩිය ඇට ටිකත් හරියට සිල් ගත්තා වගේ තමයි. අර රෑන් කලබ නිසා සුදු පාටට එහෙමයි පේන්නේ. ඒ කලඹේ උදව්වෙන් පාවෙලා ගිහිල්ලා වෙන කොහේ හරි වැටිලා පැලවෙනවා. මේක සක්මන් මළුවක් වගේ. අපේ රසිකත් සක්මන් භාවනාවේද කොහෙද? මේ තාප්පේ ගල් දිහා බැලුවාම තේරෙනවා ඒක
බ්‍රිතාන්‍ය පාලන කාලේ හදපු තාප්පයක් කියලා. මේ ආරණ්‍යයේ මුල් ඉදිකිරීම 1940-41 වගේ කාලේ බ්‍රිතාන්‍ය පාලන කාලේ තමයි කෙරිලා තියෙන්නේ. පාරෙන් අනිත් පැත්තේ 12 ඉන්නේ ගහක මෙන්න මෙයා හිටියා. මේ ලංකාවේ විතරක් ඉන්න කියන්නේ ලංකාවට ආවේනික අලු කෑදැත්තා. ඒගොල්ලන් අර වියලි කලාපයේ ඉන්න පොරෝ කෑදැත්තා වගේ ලොකු රංචු හැදෙන්නේ නැහැ. තනියම හරි ජෝඩුවක් විදිහට හරි තමයි සාමාන්‍යයෙන් මේ කැලෑවල එයාව හම්බ වෙන්නේ. ඔය එයා කෑ ගහන සද්දේ. මෙතනින් උඩට ගියාම ආරණ්‍යයේ පිළිමගේ ආදී තමයි තියෙන්නේ. ඒ හරිය ටිකක් ඈතින් වටේම තියෙන්නේ හොඳ ශාස්ත්‍රීය කැලේ. අපිට ඒ ටිකේදී ඇහුණා දෑ දෙමලිච්ච කියන කුරුල්ලාගේ සද්දේ. විශේෂයෙන් සබාදහම ගැන හොයන්නේ නැතුව මේ ආරණ්‍යයේ වැඳ පුදා ගන්න යන අතරේදී දැකපු දේවල් ටික තමයි ඔය. කළුගල ආරණ්‍යයේ සබාදහම ගැනම බලන්න ගියොත් මීට වැඩිය බොහොම දේවල් විඳින්න පුළුවන් කියන එක ගැන කිසිම සැකයක් නැහැ. ඉතින් මේ වීඩියෝ එකේ ප්‍රයෝජනයක් ඔයා දැක්කනම් අපිට ලයික් එකක් දාන්න. කමෙන්ට්ස් වලින් ඔයාගේ අදහස කියන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. අපි ආයෙ දවසක හම්බෙමු.